හැලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් welcome කියලා පිළිගන්නවා තියෙනවා සෙලුට් චැනල් එක ගැන තවත් එක අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ Wrestling Revolution 3D කියන සුපිරිම සුපිරි රෙස්ලිං ගේම් එක. එහෙනම් අපි ප්ලේ දෙමු මේකේ. අපි යන් ෂෝ එකට. මේකේ අපි ජපන් නැත්තම් USA දෙමු. රොනාල්ඩ් රෙව් නෑ, ඒක වැඩක් නෑ. මෙන්න මේක දෙමු. මොකක්ද දන්නේ නෑ, ඉතින් දුන්නා දෙන්නෙක් ඉන්න එකක්. මේ ගේම් එක නම් ඉතින් සුපිරි ගයිස්. මම පොඩ්ඩක් ගහලා බැලුවා. අර WWE ඉතින් ඒ කියන්නේ World Wrestling Revelation කියන එක තමා මේකේ තියෙන්නේ. සුපිරි ගේම් එක. ඔව් මෙන්න අපි මේ මොකාද මේ? රැන්ඩි ඕටන්, ඒ කියන්නේ RKO එක ගහන එක්කෙනා ඇවිල්ලා ඉන්නවා. මේකේ හරි නම් නෑ. මොකද ඒ ඇත්ත නම ඇත්ත රෙස්ලිං වල ඉන්න කැරක්ටර්ලා මේකේ ඉන්නවා. මොකද ඇත්ත නම රැන්ඩි ඕටන්. හරි ඉතින් අපි ගැම්මට ගහමු ඉතින් ඈ. හරි. අන්න එනවා. ගහමු, අම්මට වැඩි. අයියෝ. මෙන්න මට ගහනවා දමාගෙන. අහකට පලයන්. මගේ ඇඟෙන් අහකට පලයන්. උඹ දන්නවද මං කවුද කියලා? දන්නවද මං කවුද? දන්නවද? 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 මම තමා RK. අඩේ මටනේ යකෝ RK එක ගැහුවේ. දන්නවද ඔයාට මං ගොබ්බ සේනාරච්චිලාගේ, අයියෝ මේ ගොබ්බ සේනා මට ගහනවා ගයිස්. අපි සැලෙන්නේ නෑ ඒ වුණාට. අඩෝ මෝඩ මුසලයා මව අතාරිනවා. මේ මෝඩ මුසලයා මට ගහනවා ගයිස්. හරියන්නේ නෑ, හරියන්නේ නෑ. අපි වෙන එකක් ගහමු. මෙන්න මේක. ඒක ටිකක් හොඳයි වගේ. ඒක ගහමු බලන්න. ඉක්මනට එන්නේ නෑනේ. ඉක්මනට ආවනම් අපිට ගේම් එක ලේසියෙන් ගහගන්න තිබ්බා. වරෙන් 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 ඉක්මනට ආ. මේ ඉන්නේ මං ආසම එක්කෙනා. ඔන්න එයාත් ආවා. මුට තමා ඒම් එක දෙන්න ඕන. ඔන්න. පොඩි හරි ඈ ඌත් පට්ට හැබැයි ඈ. මේක කොහේ? හරි. ආ එන්නේ. ඕ මූ නම් පට්ට ගයිස් ඈ. ගමුද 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 මට කියන්න ගමුද. මෝඩ මුසලේ අහකට පලයන්, මෝඩ මුසලේ ඇයි ගමුද? ඇයි දෙන්නේ ගුටි හරිද? ඔන්න ඕක තමයි ප්‍රශ්නේ ගයිස්. උඩින් ගියත් උඩින් වුණා, උඩින් ගියත් බිමින් ගියා වගේ තමයි ඒක. මේ මෝඩ මුසලේ අහකට යමන් අපතේ ගැහුවා වගේ. මං අරුන් දෙන්න වලියක්. මුට යන්න කියනවා එළියට, මූ යන්නේ නෑ වලියක් බං එතන. මෝඩ මුසලේ මට ගහන්න. දන්නේ නෑ මං කවුද කියලා. ඔන්න එහෙනම් දුවගෙන ගියා. බඩාම්. මං බදාගත්තා අරබුවා මේ පැත්ත. බුදු අම්බෝ. ඒ ඒ ඒ ඒ ඒ. ඔහොම එහෙම එහෙම මාව අවුට් කරන්න. ඒ මෝඩ මුසලේ ඇඳපන් දෙන්න මට. අම්මට හිරි. මූ නම් ටිකක් දැන් ගානට වැඩි. මට ගාගෙන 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 යන්න. මට ෆයිට් තියෙන හැම. ඔන්න හරි. ඒ කොහොමද බං එහෙම ගහන්නේ? හරි. උඹ මගේ කකුලක් කැඩුණාද මොනවද? අයියෝ. ඒ ගහපන් ඕකට. හරි. තව ටිකයි ගහන්න. ගැහුවා. උඩ මුසලේ පලයන් මගේ යන්න. ඒකනේ. වැද්දක් අසේ මෙහෙවර. පලයන් මගේ යන්න. හොඳ වැඩි. අනුන්ට කළ දේ තමන්ට පල. කීමට බැරිද? ඒ ඒ ඒ මේ කෝච්චි කාරයා වැඩිය ගා ඔයාටත් කියන්න හරිද? ආ අන්න ඇයි ගේමද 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 දෙන්නේ හොම්බයක් කට බොම්බම කැවිලා රිවර්ස් පට්ට කොහෙත් පට්ටට පයින් හරි. ආයි ආයි ගහනවා දැන් නම් ආ ආ ආ පයින්ම ගහනවා. මැරිලා වැටෙන්න පයින් ගහනවා. පලය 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 පලයන් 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 පලයන්. ආ මරලා යන්න පිස්සුද ලෙඩ. ගැහුවා නේද? කොන්ද කැඩුනද? දන්නවද ඔන්න ඔහොම ගහපුවම ඔයාට තමයි ඩැමේජ් වෙන්නේ. හරියන්නේ. අයියෝ හරි මරන් උඹ. මර මර. ඇයි මට ගහන්න මට ගහන්න මට ගහන්න. ආ දන්නවද මම රෙස්ලිං වල හරි ප්‍රසිද්ධයි හරිද? ආ. මෝඩ මූසලයා. ඇද්ද මට? අම්මට උඩ. එක ෂෙන් එක ගියා අම්මා. අයියෝ මෙන්න ගැහුවෝ. අම්මෝ ඒක නම් රිදුනා මල්ලි ඈ. ආ ආ අම්මට. ආ එකක් යනවා දෙකක් යනවා තුනක් යනවා. හරි. ආ හතරක් පහක් යනවා හරිනේ. මං ගියා ඩබල් රන් ගාලා මම බදාගත්තා පිටිපස්සට ගියා නකස් දාලා එකක් ගහපු ගමන් බෙල්ල ගැලිලා මැරෙනවා. හරි. එකයි දෙකයි අපරාධය තව එකයි ඈ. ආ මේ මොකෙද්ද මේ? මූ අහවල් තැනකින් ඇවිල්ලා ගහනවා මං. ඒ හොඳ වැඩේ. කෝච් කාරයාට ගහලා. කිං මේ කිං බොම්බාඩ් මොකාද එක මට වැඩිය ගහන්න ඉන්න එපා. ඔයා දන්න මේක නම් මේ කැඳ බීලා මං ඇවිල්ලා තියෙන්නේ. දැන් ආයෙ අහවල් තැනකට ගහනවා බලපන්කෝ. මට ගහන්න ඔයා දන්නවද මං? මේක හරියන්නේ නෑ ගයිස් මං කැඳ බීලා ඇවිල්ලා තියෙන්නේ. රෙද්දක් නේ අයියෝ විනාඩි 5කුත් ගියා. පිනුම් ගහන්න මෙතන පිනුම් ගහන්න පිනුම් මේ මොකක් හරි එකක් නෙමෙයි මේක ඇවිල්ලා රෙස්ලිං මල්ලි ගහගන්න තියෙන්නේ. දෙපන් දෙන්න මට අම්මට උඩ. ඒ ඒ රෝල් වෙලා යන්න එපා නෑ. ඒ ඒ ආ ආ ආ. මුසල මුදම ගොන් කැරපොත්තා. මෙන්න මගේ බෙල්ල කඩන්න යනවා. ආ මූ කියන්නේ මූ කැඳ නම් කැඳ නෙමෙයි කැඳ නැතුව මං මොනවා හරි ගුලියක් කාලා තමන් ඇවිල්ලා තියෙන්නේ. මේ මූ ගුටි කනවා බං. පලයන් පලයන් මෝඩ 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 මොකාද මන් දෙක. රතු රතු පඩේ මේ පලයන් එහාට තියෙන රතු පඩේ. රතු පඩේ. රතු පඩේට දෙනවා දැන් හොම්බයකට බම්බ මට රිවර්ස් පට්ට රිවර්ස් පට්ට පයින්. වරේ වරේ තොට දෙනවා මං අද. ඇයි මට ගහන්න? ආ. තෝ දන්නවද මං කවුද කියලා? නෑනේ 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 දැන් නෑනේ දැන් නෑනේ. දැනගන්න ඕනෙත් නෑ ඔයා. දැනගන්න ඕනෙත් නෑ ඔයා. ආ. වරේ. ගහනවා දැන් හොම්බයි කටයි බම්බයි මට යන්න. ඒකම කියවෙනවා මටත් ඉතින්. මූත් එක්ක දැන් එහෙම තරහක් ඇති වෙලා තියෙනවා මට. ඇයි ඇයි? ආ ආ ආ ආ හැමතැනම ටැටූ ගහගෙන අපි වගේ මේ කී මයිලක් ගානේ තියාගෙන ඉන්න ඕනේ. මේ හැමතැනම ටැටූ ගහගෙන. ආ හොඳ වැඩේ. බොරුවට උඩ පයින් හැදෙන්න එපා. උඩ පයින් හැමෝම බිම් වැටෙනවා. ඔයත් ඒ වගේ කෙනෙක් තමයි. මං අර පොල්ලක් උස්සන් එනවා. අනේ කෝච් කාරයා මෙන්න මේ මේකට ගහන්න කියන්නේ. හා. පැනපන් ඔතන ඉඳන් පිස්සා වාගේ මෝඩ. උඹට පයින්න බෑ ඔතන ඉඳන්. මොකෙද්ද? මොකෙද්ද ඔයා? රතු හැට්ටකාරයා. අනේ මෙන්න රතු හැට්ටකාරයා මාව යට කරගෙන. ආ ඒකනේ ලනු බ්‍රේක් එක තිබ්බ හින්දා හොඳයි. ආ කොන්ද හරි. බලන්නකෝ එයා අසාධාරණ වැඩ කරනවා. හරිද මූසලයා? ආ. වැරදි එකාට ගැහුවේ. හොඳ වැඩේ හොඳ වැඩේ අල්ලා විසික් කන්න හදනවා. මගේ වේල්ලත් කෑවද මන්ද? දැන් ඒ මූසලය මුදුමය ගුන් කැර පුත්තා. අම්මා අම්මා. ගහපන් ආ ගහපන් යකඩ ගහපන් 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 යකඩ. පලයන්. රතු හැට්ටකාරයන් ගැන මගුලක් කරනවා ඇවිල්ලා. ඔය රතු හැට්ටකාරයන්ට රෙස්ලිං වලට එන්න දෙන්නේ නෑ. WWE champion is Roman Reigns. මේ වැඩක් කරගන්න යද්දි හරියට දුවපන් උඹ හොඬේද උඹට? ඒ අපේ අම්මෝ මේ රතු හැට්ටකාරයා ගහන්න බෑ රතු හැට්ටකාරයාගේ ලේ අඩු. ඊ මේ ගොබ හේනට දැන් මං ගහනවා. දැන් එපා වෙලා තියෙන්නේ. දැන් රතු කටේ සීමාව පැන රතු හැට්ටකාරයාගේ රතු හැට්ටේ ගලවනවා. ෂෝ කබොන්. පලයන්. ඒක එකක් ගාපු ගමන් රූල් වෙලා වැටෙනවා. ඒක මේ රෙද්දක් කරනවා. මූසලයා. ඔයත් ගහන්න. 1 2 3 ඒ අපරාධේ බං. අපරාධේ බං තෝ කොයි මූසලයා. මං මූසලයා මූසලයා මේ පලයන්. ඒ රෙද්දක් කරන්න නැතුව පලයන්. ඒ එකෙක්වත් දින්නේ නෑ. මොකද්ද හේ? හරි. ගායිස් එකෙක්වත් දින්නේ නෑ. ඒ උට ගහන්න තේරෙන්නේ නෑ. ගොබ්බ සේනයා වගේ මිරිකනවාමයි වැඩි මිරිකිනියා. මෙන්න මේක ගහමු. මොකද්ද දන්නේ නෑ එබුවා ඉතින්. මට ආ මූසලයා මුදුමයා මෙන්න මේ මූසලයා මට ගහනවා. අං අර බතල සෝමයාත් මට ගැහුවා. ආ ගහපන් බතල සෝමයා ඔකට. ඒ ඕක දෙන්න බැයිද? ආ බතල සෝමයාට ගහන්න. ඒ අඩෝ ඔන්න රොනාල්ඩෝ උට ගහනවා. ඔන්න මේ විදිහට අරගත්තා යටට නමලා දඩුම් ගාලා බිමට එකක් ගහපු ගමන් කුරුවල් වෙලා වැටෙනවා. මේ විදිහට මිටියක් අරන් ගියා. ඩෝන් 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 කිව්වට වැදිලත් නෑ ඌට. අනේ අත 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 නෙමෙයි හුක දැන් උඹේ හා. එහෙනම් මෙතන මිටි අම්මට. ඕ අම්මට හුඟක් බගඩිනි බඩගිනි. මොකද මේ? ආ. රෙන්න හදනවා වගේ උදේට රීලා වරෙන් WW එකට එද්දි. ආ. මොකේ ඔය ඕකත් එක්ක කරන්නේ ආ? මොනවද කරන්නේ ඔයාලා? ඔයා මේ YouTube එකට දාන්න පුළුවන් දේවල්ද කරන්නේ? ආ හරි මං දින්නා. යේ. මොඩයා ආ කොහමද ගැම්ම? ආ. මේක උඩ ඉඳන් පයින් උගේ ඇඟට දැම්මා. අයියෝ කෑ අයින් වුණානේ. මෙක්සිකෝ ටුවර් එකක් තියෙනවා. හරි ඉතින් ගේම් එක හොඳ නම් ඉතින් මරු. හරි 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 හරි. දැන් ඉතින් විනාඩි 13 ගානක් ගිහිල්ලා. ඉතින් අද වීඩියෝ එක මං නම් වීඩියෝ එක ලයික් කරන්න, ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ හැමදාම බලන්න ඕන නම් අපේ සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකටත් ඔබාගෙන ගහගෙන යන්න. ඉතින් ඒ විතර අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ක්ෂණික පටාස් බෝම්බ ගැහුවා වගේ උඩින් එකක් එනවා. එහෙනම් අදට ගිහින් එන්න මං තිමෝසෙ..